හලෝ ආයුබෝවන්. අද අපි අපේ YouTube channel එකෙන් ගෙනාවේ ටර්බින් වොෂ් කියන මිනි වොෂින් මැෂින් එක ගැන. ඉතින් මේක කිව්වොත් මේකෙන් නම් පොඩි පොඩි ඔය රෙදි කෑලි, එතකොට ලේන්සු, තව ගත්තාම මේස්, එතකොට යට ඇඳුම් මේවා වොෂ් කරගන්න පුළුවන්. මේක ඉතින් වැඩිපුරම ළමයි හම්බෙච්ච අම්මලාට, එතකොට බෝඩින් වල ඉන්න කට්ටියට ඒක තමයි මේක පාවිච්චි වෙන්නේ. ඉතින් මේකත් හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මං හිතනවා. ඉතින් මේක අපේ ගෙදරත් අපි පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ ඉතින් කිව්වම ඉතින් දැන් අපි ඉන්බොක්ස් කරලා තියාට බං. ඉතින් දැන් අපි මේ බලමු ඉතින් මේක ඉන්බොක්ස් කරලා කොයි වගේ මැෂින් එකක්ද තියෙන්නේ කොහොමද කියලා.